මේ ටික බලන්න ආපු ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. අද මං කියන්න යන්නේ ඕගොල්ලන්ගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න ක්‍රම ටිකක්. කියන්නේ ටිප් ටිකක්. මේ ටිප්ස් ටික try කරලා බලන්න, එතකොට ඔයගොල්ලන්ගේ ඉන්ටර්නෙට් ස්පීඩ් වැඩි කරගන්න පුළුවන්. මාත් මේ ටිප්ස් ටික භාවිත කරලා තමයි මගේ ඉන්ටර්නෙට් ස්පීඩ් වැඩි කරගන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අද ගෙන ආපු වීඩියෝ එකට වීඩියෝ එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි යන් අද ගෙන ආපු වීඩියෝ එකට. මුලින්ම කරන්න තියෙන්නේ සෙටින් එකට යන්න. සෙටින් එකට ගිහිල්ලා මෙතන උඩ තියෙනවා Windows Update. Windows Update එකට ගිහිල්ලා මෙතන තියෙනවා Advanced Option. අන්තිමට දෙන්න. Advanced Option ගිහිල්ලා මෙතන තියෙනවා මේ මෙතන Delivery Optimization. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මේ මෙතන තියෙනවා allow download, මෙන්න මේක ඔෆ් කරගන්න. ඔෆ් කරගෙන බැක් වෙන්න. තව ටිප්ස් එකක් කියලා දෙන්නම්. Control Shift ESC ඔබලා ඉතින් යන්න start tab එකට. මේ මෙතන start එකට ගිහිල්ලා මේ මෙතන PC එක ඔන් වෙද්දි background app net එක ඔෆ් කරගන්න. මේ disable කරගන්න. right click කරලා disable කරා. right කරලා disable කරා. මේ ඔක්කොම disable කරගන්න. disable කරගෙන කට් කරන්න. ආයෙ setting එකට යන්න. setting එකට ගිහිල්ලා මෙතන apps කියලා මේවා කරන්න. ඒක කරන්න. ඇප් කියලා සර්ච් කරගත්තට පස්සේ එතන තියෙනවා ඇප් feature කියලා. ඊට පස්සේ මේ මෙතන බැක්ග්‍රවුන්ඩ් ඇප් ටික ඔයාලට කැමති ඇප් ටිකක්, ඔය බැක්ග්‍රවුන්ඩ් ප්ලේ වෙන ඇප් ටිකක් ඩිලීට් කරගන්න. තව ටිප්ස් එකක් මම කියලා දෙන්නම්. Chrome එකට ගිහිල්ලා මේ මෙතන 3 dot එක ක්ලික් කරන්න. 3 dot එක ක්ලික් කරාට පස්සේ මේ මෙතන setting එකට යන්න. setting එකට ගිහිල්ලා මේ මෙතන තියෙනවා performance කියලා. performance එකට ගිහිල්ලා මේ මෙතන memory saver එකට ටික් එක දාන්න. ටික් එක දාලා බැක් වෙන්න. මම ඔයාලට CMD trick එකක් කියලා දෙන්නම්. Windows R ඔබලා CMD කියලා ගහලා මම මේ කෝඩ් එකක් දෙනවා. ඒ කෝඩ් එක කොපි කරලා ගන්න. ඒ කෝඩ් එක ගහගන්න. ඊට පස්සේ මෙන්න මේ කෝඩ් එක ඔයගොල්ලෝ ගහගන්න. මේ ස්ක්‍රීන් එක දාලා තියන්න. ස්ක්‍රීන් එක දාලා තියලා එන්ටර් කරන්න. එන්ටර් කරගත්ත පස්සේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි වෙනවා. මේක කරගත්තට පස්සේ මැෂින් එක රීස්ටාර්ට් කරන්න අමතක කරන්න එපා. කොහොමද අද ගෙනාව වීඩියෝ එක? වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට මං ගෙන වගේ වටිනා වීඩියෝ ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉදිරි විත් එක් ඔයගොල්ලන්ට සුබ සුබ දවසක්.